අයිබෝවන් ඔයාල හැමෝටම ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ මෙන්න මේ Arduino Pro Mini කියන බෝඩ් එක ගැන. ඉතින් ඔයාලට මතකයි අපි මෙච්චර කල් කරපු හැම වීඩියෝ එකක්ම කරේ මෙන්න මේ Arduino Uno බෝඩ් එකකින්. ඉතින් ඔයාලට දැක්කහම පේනවා මේ බෝඩ් එක ටිකක් ලොකු වැඩි කියලා. ඉතින් ඒ කියන්නේ අපිට මොකක් හරි පොඩි ප්‍රොජෙක්ට් එකකදී මේ Arduino Uno බෝඩ් එක පාවිච්චි කරන එක ටිකක් අමාරු වෙනවා. මොකද මේකට ලොකු ඉඩක් ගන්නවා. ඉතින් ඒකට හොඳ විසඳුමක් විදිහට අපිට මෙන්න මේ Arduino Pro Mini කියන බෝඩ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ Arduino Pro Mini කියන බෝඩ් එක ගැන. ඉතින් විශේෂම කාරණය තමයි මේ Pro Mini බෝඩ් එක ගනිද්දී ඔයාලට මේකේ දෙකක් බලා ගන්න පුළුවන් Pro Mini boards. ඒ කියන්නේ 5 volt version එක සහ 3.3 volt version එක කියලා. ඉතින් මේ 5 volt Pro Mini board එක 16 MHz වෙනකම් වැඩ කරනවා. ඒ වගේම 3.3 volt Pro Mini එක 8 MHz වෙනකම් විතරයි වැඩ කරන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි අපේ Arduino Pro Mini board එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ පැකට් එක මේ විදිහට අපේ බෝඩ් එක තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම අපි පැකට් එක මේ විදිහට කඩා ගමු. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ Pro Mini බෝඩ් එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මේක ගොඩක් චූටි බෝඩ් එකක්. බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේකේ අපිට මේකට පින් හෙඩර්ස් මේ විදිහට 3ක් හම්බ වෙලා තියෙනවා. ඒක අපි අවශ්‍ය විදිහට බෝඩ් එකට සෝල්ඩර් කරගන්න තමයි ඕනේ. ඉතින් මේ විදිහට මං ගාව සෝල්ඩර් වයර් එකක් තියෙනවා. ඒ වගේම බවුත් එක. ඉතින් මේක වොට් 60කට විතර ඇඩ්ජස්ට් කරන්න පුළුවන් බවුත් එකක්. ඉතින් ඔයාලටත් කැමති බවුත් එකකින් මේක සෝල්ඩර් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මම පින්ස් 6ම සෝල්ඩර් කරගත්තා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට තමයි පේන්නේ. මම මේ ටික බෝඩ් එකේ උඩ පැත්තෙන් තමයි සෝල්ඩර් කරගත්තේ. ඊට පස්සේ අපි මෙන්න මේ උඩ පේලියට එන පින් සෙට් එකයි මෙන්න මේ පල්ලෙහා රේල් එකේ තියෙන පින් සෙට් එකයි ඔයගලන්ට කැමති නම් සෝල්ඩර් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ බෝඩ් එක පාවිච්චි කරලා කරන ප්‍රොජෙක්ට් එක අනුව තමයි ඒක තීරණය කරන්න ඕනේ. ඉතින් දැනට මම මේක ඔයගලන්ට පෙන්වන්න කරන නිසා ඒ රේල්ස් දෙකත් සෝල්ඩර් කරගන්නවා. ඉතින් ඒ වැඩේ කරගන්න ලේසි. අපිට මෙන්න මේ විදිහට බ්‍රෙඩ් බෝඩ් එකක් තිබ්බනම් ඒකට පින් හෙඩර්ස් සෙට් එක මේ විදිහට තියාගන්න පුළුවන් හෙලවෙන්නේ නැති වෙන්න. ඉතින් මම මෙන්න මේ විදිහට බ්‍රෙඩ් බෝඩ් එකේ පින් සෙට් එක රඳවගෙන සෝල්ඩර් කරගන්න පටන් ගන්නවා. ඉතින් මම මේ පින් සෙට් එකත් මේ විදිහට සෝල්ඩර් කරගත්තා. ඊට පස්සේ අපිට තියෙනවා අනිත් පැත්තේ පින් සෙට් එක සෝල්ඩර් කරගන්න මෙන්න මේ සෙට් එක. ඉතින් ඒකත් මෙන්න මේ විදිහට අපිට සෝල්ඩර් කරගන්න පුළුවන්. ඉතින් මම නැවතත් ඔයගලන්ට කියන්නේ බ්‍රෙඩ් බෝඩ් එක තියාගත්තාම අපිට සෝල්ඩර් කරගන්න ලේසි. පින් හෙඩර්ස් ටික හෙලවෙන්නේ නැති හින්දා. ඉතින් දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මේකේ තියෙන පින්ස් ඔක්කොම සෝල්ඩර් කරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඊට පස්සේ මේකේ තියෙන
විශේෂත්ව සහ අනිත් බෝඩ්ස් වලින් වෙනස් වෙන්නේ කොහොමද ඒ දේවල් ටික කතා කරමු. ඉතින් ඔයාලට දැන් පැහැදිලිවම අපි කලින් පාවිච්චි කරපු Arduino Uno බෝඩ් එකයි දැන් අපි අලුතෙන් කතා කරන Arduino Pro Mini කියන බෝඩ් එකයි බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම ඔයාලට මේ බෝඩ් දෙකේ වෙනස්කම් ටිකක් කියලා දෙන්නම්. ඉතින් ප්‍රධානම මෙන්න මේ power connector එක Arduino Uno බෝඩ් එකේ තියෙන power connector එක අපේ අලුත් Arduino Pro Mini බෝඩ් එකේ නැහැ. ඉතින් ඒ වගේ external power input එකක් දෙන්න මේ අපේ Arduino බෝඩ් එකේ නම් මෙන්න මෙතන තියෙනවා VI in කියලා pin එකක්. ඉතින් ඒ වගේම මෙන්න මේ Pro Mini බෝඩ් එකේ තියෙනවා RAW raw කියලා pin එකක්. අන්න ඒ pin එකට අපිට ඒ වගේ external power input එකක් දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම මෙන්න මේ තියෙන USB connector එක. ඉතින් ඒ USB connector එක Arduino Pro Mini බෝඩ් එකේ බලා ගන්න බෑ. ඉතින් ඒ වෙනුවට මෙන්න මේ වගේ pins 6ක් තියෙනවා. මෙන්න මේ pin 6 අපේ FTDI ප්‍රෝග්‍රෑමර් එකට කනෙක්ට් කරලා අපිට මේ බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. ඉතින් ඒකට මෙන්න මේ Uno බෝඩ් එකේ තියෙන 328IP Arduino IC එක. ඉතින් ඒකේ තියෙන්නේ ලොකු IC එකක් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙම SMD version එක තමයි අපේ Pro Mini බෝඩ් එකේ තියෙන්නේ. ඉතින් ලොකු ඉඩ වෙනසක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ IC එකට ගොඩක් ඉඩ යනවා. ඉතින් ඒ වගේම ඔයගලන්ට පේනවා ඉතා කුඩා ඉඩ ප්‍රමාණයක SMD IC එක පාස් කරලා තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙනවා reset button එක. ඉතින් ඒ වගේම Pro Mini බෝඩ් එකකට පොඩි reset button එකක් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම ප්‍රධානම වශයෙන් මෙන්න මේ digital pins ටික Pro Mini බෝඩ් එකෙත් බලා ගන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තෙම pins තියෙනවා. ඉතින් මෙන්න මෙතන තියෙන analog pin ටික Pro Mini බෝඩ් එකේ තියෙනවා. මෙතනින් පටන් අරගත්තාම මේ ඇතුලේ pins දෙකකුත් තියෙනවා analog pins ටික. ඉතින් ඔය විදිහට තමයි ප්‍රධානම වෙනස්කම් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. 13 වෙනි pin එකට සම්බන්ධ කරපු LED එකකුත් මෙන්න මෙතන තියෙනවා. ඉතින් දැන් අපි මෙන්න මේ Pro Mini බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මම ඔයාලට කිව්වා මේක ප්‍රෝග්‍රෑම් කරන්න වෙනම ප්‍රෝග්‍රෑමර් එකක් ඕන වෙනවා කියලා. මොකද මේකේ කිසිම USB plug එකක් බලා ගන්න බෑ අපිට. ඉතින් අපි කම්පියුටරේට මේක සම්බන්ධ කරලා ප්‍රෝග්‍රෑම් කරගන්න නම් අනිවාර්යයෙන්ම USB ඉන්ටර්ෆේස් එකක් අපිට ඕන වෙනවා. ඉතින් ඒකට අපි පාවිච්චි කරන්නේ මෙන්න මේ FTDI කියන ප්‍රෝග්‍රෑමර් එක. ඉතින් මේකෙදි ඔයාලට බලා ගන්න පුළුවන් මිනි USB port එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ පැත්තේ pin headers කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ pin headers ටික Arduino එකේ තියෙන මෙන්න මේ pin headers ටිකට සම්බන්ධ කරලා අපිට පුළුවන් Pro Mini බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න. ඉතින් ඔයාලට තවත් දෙයක් මතක් කරන්න ඕනේ. මම ඔයාලට කිව්වා Pro Mini බෝඩ් එකේ versions දෙකක් බලා ගන්න පුළුවන් 5 volt සහ 3.3 volt කියලා. ඉතින් ඔයාලට මෙන්න මෙතනත් බලා ගන්න පුළුවන් 3.3 volt කියලා. මෙන්න මේ පැත්තේ මෙන්න මේ ජම්ප් එක ගාව ගහලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ පැත්තේ 5 volt කියලා සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් ඔයා 5 volt Pro Mini එකක් ප්‍රෝග්‍රෑම් කරද්දි මෙන්න මේ ජම්ප් එක 5 volt පැත්තට මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. එහෙමත් නැත්නම් 3.3 එකක් ප්‍රෝග්‍රෑම් කරද්දි මෙන්න මේ 3.3 පැත්තට සම්බන්ධ කරගන්න ඕනේ. එහෙම නැති වුණොත් එහෙම ඔයාගේ Pro Mini බෝඩ් එකට හානි සිදු වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම දැන් මේ ටික අපිට මේ pins 6 බ්‍රෙඩ් බෝඩ් එක ආධාරයෙන් සම්බන්ධ කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් අපිට මෙන්න මේ වගේ female to female jumper cables පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම jumpers 6ක් ගලවලා අයින් කරගත්තා. ඉතින් අපි මේක සම්බන්ධ කරගෙන Arduino බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරන විදිය බලමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ pin set දෙක මෙන්න මේ විදිහටම කෙලින්ම සම්බන්ධ කරාම Arduino Pro Mini බෝඩ් එක ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. හරි. ඉතින් මම මෙන්න මේ විදිහට අපේ ප්‍රෝග්‍රෑම් එකයි Pro Mini බෝඩ් එකයි සම්බන්ධ කරගත්තා. ඉතින් ඔයාලට මේකට mini USB cable එකක් ඕන වෙනවා. mini USB to standard USB එකක් වාගේ කම්පියුටරේට අවශ්‍ය විදිහට මේ විදිහේ cable එකක් මම ගාව තියෙනවා.
ඉතින් මේ කේබල් එක හරහා තමයි අපි මේ FTDI ප්‍රෝග්‍රෑම් එක අපේ කම්පියුටර් එකට සම්බන්ධ කරගන්නේ. ඉතින් මෙන්න මේ විදියට මං අපේ Arduino Pro Mini board එක මගේ ලැප්ටොප් එකට සම්බන්ධ කරගත්තා. ඊට පස්සේ අපේ Arduino software එක open කරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපි බලමු මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් අපේ බෝඩ් එකට අප්ලෝඩ් කරන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේ විදියට එක්සාම්පල්ස් වල blink කියන කෝඩ් එක ඕපන් කරගන්නවා. ඉතින් මං කිව්වා වගේම ඔයාලට Uno බෝඩ් එකේ තියෙන pins ඒ විදියටම Pro Mini බෝඩ් එකෙත් තියෙනවා බලාගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ කෝඩ් එක අපේ බෝඩ් එකට අප්ලෝඩ් කරගන්න පුළුවන්ද කියලා. ඉතින් අපි සුපුරුදු විදියට බලන්න ඕනේ මෙතන Arduino අපි මෙච්චර කල් පාවිච්චි කරේ Uno එක. ඉතින් Uno බෝඩ් එක තමයි සිලෙක්ට් කරලා තියෙන්නේ. ඉතින් අපි මෙතනින් මෙන්න මේ Arduino Pro Mini කියන බෝඩ් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඒ වගේම අපේ පෝට් එකත් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා මෙතන කිසිම පෝට් එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් හේතුව තමයි අපේ FTDI ප්‍රෝග්‍රෑම් එකට අදාළව USB drivers ටික අපි ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඉතින් මම ඒක කරන්න හැටිත් දැන් ඔයාලට පෙන්නන්නම්. මුලින්ම ඔයාගේ කම්පියුටර් එකේ තියෙන මොකක් හරි browser එකක් open කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදියට මං මගේ Google Chrome එක open කරගෙන තියෙනවා. ඉතින් අපි මෙතන search කරගන්න ඕනේ FTDI drivers download කියලා. ඉතින් මම මෙන්න මේ how to install FTDI drivers කියන එකට යනවා. ඉතින් ඔයාලට මෙන්න මේ page එකේ පල්ලෙහාට එද්දි බලා ගන්න පුළුවන් Windows FTDI VCP driver executable එක download කරගන්න අපිට link එකක් දීලා තියෙනවා. ඉතින් අපි මෙතනින් අපේ drive එක download කරගන්න ඕනේ. ඉතින් මම මේක download කරගන්න link එක ඔයාලට description box එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලටත් එතකොට එතනින් ගිහිල්ලා ඒක download කරගන්න පුළුවන්. ඉතින් අපේ drive එක download වෙලා ඉවරුණාට පස්සේ අපේ exe file එක double click කරලා open කරගත්තාම මෙන්න මේ විදිහේ window එකක් open වෙනවා. ඉතින් අපි ඊගාවට මේක install කරගන්න හැටි බලමු. ඉතින් මේ විදිහට මම මෙතන extract කියන බටන් එක click කරාට පස්සේ අදාළ drive එකට install වෙන්න පටන් ගන්නවා. ඉතින් මම මෙතනින් next ඔබනවා. ඊට පස්සේ I accept this agreement කියන එකට tick එකක් දාලා ආයෙත් next button එක press කරනවා. ඉතින් ඔයාලට පේනවා දැන් අපේ drive එක install වෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ drive එක install වෙලා ඉවරයි. ඉතින් දැන් අපි බලමු අපේ Arduino IDE එකට ගිහිල්ලා අපේ Pro Mini board එක program කරගන්න පුළුවන්ද කියලා. ඉතින් දැන් ඔයාලට මෙන්න මේ විදිහට port කියන එකට ගියාට පස්සේ COM5 කියන port එක පෙන්නනවා. ඉතින් මෙන්න මේක select කරගත්තට පස්සේ දැන් අපිට පුළුවන් මෙන්න මේ අපේ program එක අපේ board එකට upload කරලා බලන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මෙතනින් upload button එක click කරනවා. මොකද අපේ code එකේ මුකුත් errors නැහැ. example code එකක් තියෙන්නේ. ඉතින් මෙතන FTDI එකේ තියෙනවා අපේ Uno board එකේ තියෙනවා වගේ RX TX LED දෙක ඔයාලා දැන් දකින්න ඇති. ඒ LEDs දෙක blink වුණා. ඉතින් ඒ වගේම අපේ code එකත් හරියට upload වුණා. ඉතින් අපි බලමු delay එක වෙනස් කරලා ආයිත් හරියට අපේ කෝඩ් එක අප්ලෝඩ් වෙනවද කියලා. ඉතින් මම නැවතත් delay එක 100 කරලා අප්ලෝඩ් කරලා බලනවා.
ඉතින් බලන්න මෙන්න මෙතන LEDs දෙක බ්ලින්ක් වුණා. ඒ වගේම කෝඩ් එක හරියට අප්ලෝඩ් වෙලා තියෙනවා. 13 වෙනි පින් එකේ තියෙන LED එකේ ඩිලේ එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මං හිතනවා ඔයාලා අද වීඩියෝ එකෙන් මොන හරි අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මොනවාම හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම රිප්ලයි කරනවා කමෙන්ට්ස් වලට. ඉතින් අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ channel එකේ වීඩියෝස් බලන කට්ටියකින් 120ක් වගේ සුළු ප්‍රමාණයක් තමයි channel එක subscribe කරලා තියෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මතක් කරනවා channel එක subscribe කරලා තියාගන්න. ඉතින් ඔයාලා හැමෝටම සුබ දවසක්.